ගියොත් එහෙම එන්ටර් කරන්න මෙන්න මේ ස්පේස් වලට මේ ප්‍රොඩක්ට් ගෲප් එක ඔයාලා කරන්නේ ඉලෙක්ට්‍රොනික්ස් මේ විදිහට ටයිප් කරන් යනවා. ග්‍රොසරීස් මේ විදිහට ටයිප් කරන් යනවා. හැබැයි අපිට මෙහෙම කරන්න ඕනේ නැහැ. ඒ වෙනුවට ඔයාලා try කරන්න මෙන්න මේ වගේ දෙයක්. ඔයාලට ස්පේස් වල ඩේටා එන්ටර් කරන්න තියෙන තැන් ටිකත් එක්ක සම්පූර්ණ කොලම් එකම මේ විදිහට සිලෙක්ට් කරන්න. ඒ රේන්ජ් එකම සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකත් එක්ක G click කරන්න. G click කරාට පස්සේ මේ වගේ පොඩි වින්ඩෝ එකක් එනවා. මේකේ ස්පෙෂල් වලට යන්න. ස්පෙෂල් වලට ගියාට පස්සේ මෙතන ඒකෙන් බ්ලැන්ක්ස් කියන එක සිලෙක්ට් කරන්න. බ්ලැන්ක්ස් කියන එක සිලෙක්ට් කරලා ඊට පස්සේ ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ ඒ රේන්ජ් එකට අදාළ බ්ලැන්ක්ස් ටික ඔක්කොම සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයාලා කොහෙවත්ම සිලෙක්ට් කරන්න එපා. සිලෙක්ට් කරන්නේ නැතුව සමාන ලකුණ ක්ලික් කරන්න. සමාන ලකුණ දෙන්න. ඊට පස්සේ මවුස් එකෙන් හරි එහෙමත් නැත්නම් අප් ඇරෝ කී එකෙන් හරි ඊට උඩින් තියෙන සෙල් එක සිලෙක්ට් කරගන්න. මේ විදිහට සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකත් එක්ක එන්ටර් බටන් එක ක්ලික් කරන්න. එතකොට මේ විදිහට මුළු රේන්ජ් එකම ඩේටා ටික ඇඩ් වෙනවා. එතකොට ඔයාලට මේකේ ෆෝමියුලා එකක් විදිහටයි තියෙන්නේ. මේ ටික ඔයාලට නම්බර් ෆෝමැට් එකට මේ විදිහට කන්ට්‍රෝල් C ගහලා කොපි කරලා කන්ට්‍රෝල් ෂිෆ්ට් V ගහලා නම්බර් ෆෝමැට් එකෙන් පේස්ට් කරගන්නත් පුළුවන්..